ආයිබෝවන්. ඔන්න අද මම පොඩි සාලයෝ පෙනුමට බැද්දා. අපි බලමු මේ සාලයෝ බදින්නේ කොහොමද කියලා. මේ තියෙන මම සෝදලා පිරිසිදු කරගත්ත සාලයෝ. මේ පාන් පිටි. මුලින්ම මම මේ සාලයෝ වලට කහ කුඩු ටිකක් එකතු කරනවා. පාන් පිටි වලටත් එකතු කරනවා. ඊළඟට මේ එකතු කරන්නේ මිරිස් කුඩු. මේ ලුණු. පාන් පිටි වලටත් ලුණු ටිකක් එකතු කර ගන්නවා. දැන් මම මේ විදිහට මේ ටික හොඳට මිශ්‍ර කර ගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. දැන් මම මේ සාලයෝ ටික වහලා පැත්තකින් තියා ගන්නවා. ඒ වෙලාවේදී මේ පාන් පිටි ටික මේ විදිහට මිශ්‍ර කරගෙන වතුර ටික ටික දාලා පේස්ට් එකක් හදා ගන්නවා. කැට නැති වෙනකම්ම මේ පාන් පිටි ටික දිය කර ගන්න ඕනේ. මේ වෙලාවේදී මම තෙල් එකක් රත් වෙන්න තියලා තියෙන්නේ. ඊළඟට මම මේ හදාගත්ත පේස්ට් එකට සාලයෝ එකින් එක දාලා හොඳට පොඟවගෙන බැද ගන්නවා. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ සාලයා මේකට දාලා හොඳට පාන් පිටි ගා ගන්න ඕනේ. දැන් මේක රත් වූ තෙලට දා ගන්නවා. මේ විදිහට මම මේ සාලයෝ ටික දෙපැත්ත හරවලා හොඳට කර වෙන්න බැදගත්තා. නිකම්ම සාලයා බදිනවට වැඩිය මේ විදිහට ඔයාලත් බෙදලා බලන්න. එතකොට මේ සාලයා හොඳ පෙනුමට එනවා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.